මිස් වර්ල්ඩ් තරඟාවලිය තුළ අනිදු ගුණසේකරව තව තවත් ඉදිරියට යවන්න ශ්‍රී ලාංකික අපේ සහාය අනුදි ගුණසේකරට අවශ්‍ය වෙලා තියෙනවා. ඉතින් අනුදි ගුණසේකර ආදරණීය අනුදි අපේ මිස් ශ්‍රී ලංකා ලෝක කිරුළ කරා යන ගමනට සහාය වෙන්න ඔබටත් පුළුවන් කියලා ඔයා මේ වෙද්දි දන්නවා නේද? මිස් වර්ල්ඩ් මල්ටිමීඩියා චැලෙන්ජ් එක ඇරඹුණා. අනුදිට දැන් ඔබව කවමදාටත් වඩා අවශ්‍යයි. අනුදි ඇගේ මල්ටිමීඩියා චැලෙන්ජ් එකට අදාළ පෝස්ට් දෙකක් ඇගේ සමාජ මාධ්‍ය ගිණුම් වලට මුදා හැරියා. මේකෙදි අපේ සහයෝගය මතයි සියලුම දේ රඳා පවතින්නේ. සෑම ලයික් එකක්, කමෙන්ට් එකක් සහ ෂෙයා එකක්ම ඇයව ලෝක රූ රැජින උළෙලේ ජයග්‍රහණයට තවත් පියවරක් සමීප කරනවා. අද දින ඔබට ඇයට උදව් කළ හැකි ආකාරය ගැන අපි මෙන්න මෙහෙම කියන්නම්. ඇගේ පේජ් එකේ ඊයේ, ඒ කියන්නේ මැයි 24 වෙනිදා පර කරලා තියෙන අනුදිගේ තෙලංගනා අත්දැකීම් පිළිබඳව තියෙන වීඩියෝ ලයික් කරන්න. අනුදි තෙලංගනාහි ගත කළ කාලය පිළිබඳ ලස්සන වීඩියෝවක් අද ඇගේ පේජ් වල පබ්ලිෂ් කරලා තියෙනවා. ඇගේ මේ දක්වා ගමන පිළිබඳව කෙටි විස්තරයක් ඒකේ තියෙනවා. ඉතින් ඒ වීඩියෝ වලට ලයික් කරන්න, කමෙන්ට් කරන්න. එහිදී ඔබ හයිඩ්‍රාබාදයට ගොස් නැත්නම් ඔබේම අත්දැකීම් බෙදා හදා ගන්න, නැත්නම් ඔබ දැන් එහි යන්න කැමතියි කියලා කමෙන්ට් එකක් දාන්න. එන්ගේජ්මන්ට් එක වැඩි වෙන තරමට වඩා හොඳයි. එය ඇය ලෝ පුරා සිටින මිනිසුන් සමග කොතරම් කනෙක්ට් වෙලාද කියලා ඒකෙන් පෙන්නනවා. ඒ වගේම ඇගේ පේජ් එකේ අද පබ්ලිෂ් කරලා තියෙන ටොප් මොඩල් කවර් පෝස්ට් එකටත් සහාය පළ කරන්න. අද රෑ ටොප් මොඩල් තරඟය සඳහා රූ රැජිනයන් සූදානම් වෙමින් සිටින අතර අනුදිගේ පෝස්ට් එකක් අද ඒකට සම්බන්ධව වැටිලා තියෙනවා, මැගසින් කවර් එකක්. ඉතින් මල්ටිමීඩියා චැලෙන්ජ් එකේ ඉදිරියට යාමට ඒ පෝස්ට් එකටත් ඇයට සහාය වීමට ලයික් කමෙන්ට් එකතු කරන්න. අද සිට දිනපතා මල්ටිමීඩියා චැනල් එකට අදාළව නව අභියෝග දිනෙන් දින අනුදි ගුණසේකරගේ official Instagram, Facebook, Miss World pages හරහා එක් වෙනවා. එබැවින් ඇගේ පහත සමාජ මාධ්‍ය ගිණුම් හරහා ඇයව ඍජුවම සම්බන්ධ කරගන්න. ඒ කියන්නේ Instagram account එක අනුදි ගුණසේකර, Facebook account එක අනුදි ගුණසේකර, Miss World app එකේත් අනුදි ගුණසේකර. දිනපතා ඇගේ ප්‍රොෆයිල් එකට ගිහිල්ලා ඒ පෝස්ට් වලට ලයික්, කමෙන්ට්, ෂෙයා කරන්න අමතක කරන්න එපා. විශේෂම කාරණාව තමයි අපි අනිවාර්යයෙන්ම මේ ලයික්, කමෙන්ට්, ෂෙයාර්ස් කරන්නට ඕනේ අනුදි ගුණසේකරගේ පුද්ගලික ඔෆිෂියල් Facebook page එක, එතකොට Instagram page එක වගේම Miss World app එකේ අනුදිගේ account එක. මොකද Miss World app එකේ තව Miss World Sri Lanka කියලා account එකක් තියෙනවා. නමුත් ඒක අපේ රටේ account එක වුණත් ඒක අනුදිගේ ජයග්‍රහණයට කවුන්ට් වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ Instagram user කෙනෙක් නම් අනිවාර්යයෙන්ම Instagram එකේ අනුදිගේ post හැම එකකටම like, comment, shares කරන්න. එතකොට ඔයා Facebook user කෙනෙක් නම් අනිවාර්යයෙන්ම Facebook එකේ අනුදිගේ profile එකේ අපි මේ සඳහන් කරපු හැම post එකකටම like, comment, shares කරන්න. එතකොට Miss World app එක ඩවුන්ලෝඩ් කරලා ඉන්න කෙනෙක් නම් එහෙම නැත්නම් අනිවාර්යයෙන්ම ඩවුන්ලෝඩ් කරන්න ගිහිල්ලා අනුදිගේ account එකට ගිහිල්ලා like, comment, shares එකතු කරන්න අමතක කරන්න එපා. අනුදි ඉන්නේ 108 දෙනාගෙන්ම මල්ටිමීඩියා චැලෙන්ජ් එකේ මේ වෙද්දි දෙවනි ස්ථානය, පළවෙනි ස්ථානයේ ඉන්නේ මිස් තායිලන්ඩ්. හැබැයි මිස් තායිලන්ඩ් එක්ක පරතරය එකකට එකක් ලොකු පරතරයක් තියෙනවා. හැබැයි අපි හැම දෙනාම එකතු වෙලා එකාවන්ව රොඳ බැඳිලා අනුදි වටා එකතු වුණොත් එහෙම ශ්‍රී ලාංකික අපිට පුංචි රටක් වුණාට අපිට පුළුවන් අනුදිව ජයග්‍රහණය කරා තල්ලු කරන්න ශ්‍රී ලාංකිකයන් විදිහට. ඔව්, ආදරෙන් අනුදිව ජයග්‍රහණයට තල්ලු කරමු. වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයගොල්ලන්ට මොන හරි අපැහැදිලි තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් ඉදිරිපත් කරන්න. සත්‍ය ගවේෂක TV අපේ YouTube නාලිකාව ඔයගොල්ලෝ තවමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අපිව මේ වෙලාවේ සබ්ස්ක්‍රයිබ් කරන්න කියලාත් අපි ඔයගොල්ලන්ට ආදරෙන් මතක් කරනවා. ස්තුතියි..